Tarunaya.com web අඩවියට පිවිසෙන ඔබ සැමටම යහපතක්ම වේවා. ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ දෙසැම්බර් මස 9 වන සඳුදා දින සිට ක්‍රිස්තු වර්ෂ 2013ක් වූ දෙසැම්බර් මස 16 වන සඳුදා දින දක්වා ලග්න 12ට අනුව ලග්න පලාඵල. මේෂ ලග්නයෙන් උපන් ඔබේ විවාහක ස්ථානයේ ඔබේ දසවැන්න, ඔබේ රැකියා ස්ථානය, දසවැන්න කියන්නේ රැකියා ස්ථානය. ඒ වගේම ඔබේ සියලුම ලැබීම් පැන 11 වැන්න අධිපති සෙනසුරු සස කියන පංචමහා පුරුෂ යෝග බලයෙන් කටයුතු කරනවා. මේ අනුව මේ සතියේ රැකියා පැත්තෙන් ඔබට සුබයි. ඔබේ ආර්ථික බලාපොරොත්තු ඉටු වෙනවා. ආර්ථික පැත්තෙන් සුබයි. නමුත් ඔබට සෙනසුරු රාහු සමග විවාහක ස්ථානයේ ගත කිරීම අනුව විවාහ පැත්තෙන් අසුබයි. ඒ ගැන සැලකිලිමත් වෙන්න. මේ අතරතුර සහෝදර සහෝදරියන් සමග අර්බුද තිබුණා නම් ඒවා නිමාවට පත් කරගන්න පුළුවන් සතියක් වෙනවා. ඒ වගේම සහෝදර සහෝදරියන්ගෙන් උදව් ලැබෙන සතියක් වෙනවා. ඒ වගේම මව් පාර්ශ්වයේ ඥාතීන්ගෙන් විශේෂ උදව් ලැබෙන සතියක් වෙනවා මේ සතිය. මේ සතියේ වඩාත්ම සුබදායක දිනය වන්නේ අඟහරුවාදා දිනය. අසුබදායක දිනය වන්නේ බදාදා දිනය. ඔබට මේ සතියට සුබදායක අංකය වන්නේ අංක 6.